Welcome to EPAL channel. Brand name misuse. Brand name misuse කරනවා කියන්නේ ඉතින් හරියට replica කරනවා වගේ තමයි වෙන කෙනෙක්ගේ item එකක් අරගෙන දානවා කියන එක. ඉතින් මේ වගේ දේවල් කරන්න බෑ. මේ වගේ දේවල් තියෙනවා නම් description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න. Vero remove එකත් mention කරන description එකේ මේ subject line එකේ ගොඩක් අය කටපාඩම්ත් මේ කියන එක. ඉතින් මම මේක කියන්නේ කට කැඩෙනකන් කියනවා කියන්නේ අන්න ඒ වගේ තමයි. ඉතින් මේක කරන්නේ කට එක වෙනස් එක build up කරන්න hashtag වෙනස් එක කියලා search කරලා හොයාගන්න පුළුවන්. ඊට අමතරව anthonymendis.com website එකට ගියොත් තව items හොයාගන්න පුළුවන් වෙයි. Vero brand එක Vero යටතේ අයින් වෙච්ච. We have removed your listing because you didn't follow a Vero brand name misuse policy. You may not use brand names in your listing if the product isn't manufactured by or compatible with that brand. ඒක නැත්තම් කල නොහැකි brand name එක misuse කරලා තියෙනවා. ඉතින් මේක inform කරලා තියෙන්නේ your listing was reported by Grace Manufacturing DBA Microplane for using their brand name inappropriately. මේක ඒගොල්ලන්ට කියලා තියෙන විදියට නෙමෙයි use කරලා තියෙන්නේ brand name එක ඇත්තටම use කරන්න බැරි නිසා තමයි කියලා තියෙන්නේ. verified right owner කෙනෙක් තමයි මෙයා. ඒ අනිත් තමයි inform කරලා තියෙන්නේ. scamilio@microplane.com කියලා email address එකක් තියෙනවා. ඉතින් මෙන්න මේව වැදගත්. මේ වගේ දෙයක් ආවොත් ඊමේල් එකට ගිහිල්ලා ඊමේල් කරලා කියන්න අපොලොජයිස් කරන්න. ඒ සම්බන්ධ වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. එතකොට තමයි උසාවි නියෝග වළක්ව ගන්න පුළුවන් වෙන්නේ. neglect කරනවා කියන්නේ උසාවි නියෝග වලට අතවැණීමක් තමයි. multifunction stainless steel lemon zester fruit peeler cheese zester microplane එකට තමයි වැදිලා ඇත්තේ. මොකද microplane කියන නම තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා Grace Manufacturer DPA microplane කියලා. අන්න ඒක තමයි brand name එක misuse වෙලා ඇත්තේ. මෙන්න මේක තමයි තියෙන product එක දාලා තිබ්බ. මේ වගේ දේවල් කරන්න යන්න එපා. Don't try this. Add to list එකට එකතු කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPAL Hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධක ඉදිරියට යන්න ඔබට challenge. All the very best. Bring model Sri Lanka. Happy selling.